ඔයාගේ වාහනේ පරණ ක්‍රමයට විකුණන්න එපා. School runs, office commutes, client meetings ඒ වගේ වෙලාවට බිසි වෙලා ඉන්නකොට මේක තාම තියනවද කියලා මැසේජස් එනකොට වාහනේ බලන්න කට්ටිය ගෙදර එනකොට ඒවා ඔක්කොම හැන්ඩල් කරන්න ඇත්තටම ඔයාට වෙලාවක් නැහැ. පදින වාහනේ පෙන්නන්න ඇත්තටම හරිම අමාරුයි. වාහනේ හැම වෙලේම ස්පොට්ලස් තියෙන්න ඕනේ. දුර ඉඳන් එන්න කස්ටමර්ස්ලාට වාහනේ පෙන්නන්න ලෑස්ති වෙලා ඉන්න ඕනේ. ඒ විතරක් නෙමෙයි. RMV transfers, finance paperwork, කාලය නාස්ති කරන කට්ටියව හැන්ඩල් කරගන්න ඕනේ. මේවා ඔක්කොම ඇත්තටම ඔයාට වෙහෙසක්. හැබැයි මේකට ස්මාර්ට් සොලියුෂන් එකක් තියෙනවා. ඒ තමයි Auto Direct Trade In Program. මුලින්ම ඔයාගේ වාහනේ සාධාරණ වෙළඳපොළ වටිනාකම මනින්න ඔටෝ ඩිරෙක්ට් එකට ගේන්න. එතකොට ඔයාගේ වාහනේ වටිනාකමෙන් 70%ක ප්‍රතිශතයක් ඔයාගේ අතට කලින්ම දෙනවා. ඔව්, ඔයාට වැරදියට ඇහුන්නේ නෑ. මේ මුදල අලුත් වාහනයක් ගන්න ඩවුන් පේමන්ට් එක විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් එදාම ඔයාට මේ අලුත් වාහනේ ගෙදර යන්න පුළුවන්. ගැනුම්කරුවෙක් එනකම් බලාගෙන ඉන්නත් ඕනේ නෑ, ප්‍රමාදයකුත් නෑ. දැන් මෙන්න තියෙන්නේ හොඳම කොටස. පරණ වාහනේට මොකද්ද වෙන්නේ? විකල්ප දෙකක් තියෙනවා. පළවෙනි විකල්පේ ඔයාගේ පරණ වාහනේ ඔයා ගාවම තියාගන්න පුළුවන්. අලුත් වාහනයක් ගත්ත නිසා කිසිම පීඩනයක් නැතුව ඔයාට හරියන වෙලාවට පරණ වාහනේ විකුණ ගන්න පුළුවන්. ඔටෝ ඩිරෙක්ට් සහ ප්‍රෝග්‍රෑම් පාර්ට්නර්ස් ඔයාගේ වාහනය ප්‍රවර්ධනය කරාට ඔයාට කැමති නම් ඉක්මන් වගේ ප්ලැට්ෆෝම්ස් වල ඇඩ්වර්ටයිස් කරගන්න පුළුවන්. මේකෙන් එන විමසීම් අපේ ඩිස්ප්ලේ ලොකේෂන් එකට යොමු කරන්න. දෙවෙනි විකල්පය ඔයාගේ වගකීම ස්පෙෂලිස්ට්ලාට බාර දෙන්න. වාහනේ කොළඹ ඔටෝ ඩිරෙක්ට් ෂෝරූම් එකේ තිබ්බම ඒගොල්ලන්ම වාහනේ පිරිසිදු කරලා ගැනුම්කරුවන්ට වාහනේ පෙන්නලා RMV finance paperwork මේවා ඔක්කොම ඒගොල්ලන්ම බලාගනී. ඔයාට ඒ හින්දා කිසිම විදිහකින් වෙහෙසක් නැහැ. ඔයාගේ වාහනේ විකුණපු ගමන්ම මුල් අයිතිකාරම් මුදල ගෙවලා ඔයාගේ ඉතිරි මුදල ඔයාගේ අතට ලබා දෙනවා. මේකේ කිසිම සේවා ගාස්තුවකුත් නෑ, සැඟවුණු ගාස්තුවකුත් නෑ. මේකෙන් ඔයාට කිසිම වෙහෙසක් නැතුව ඔයාගේ වාහනේ වෙළඳ පොළේ උපරිම වටිනාකමට විකුණනවා. ස්මාර්ට් විදිහට අප්ග්‍රේඩ් වෙන්න, කරදරයක් නැතුව අලුත් වාහනේ ගන්න ඔටෝ ඩිරෙක්ට් කොන්ටැක්ට් කරන්න.